දවසක් මාර ඇකඩමි YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්නේ පෙරපාසල් විෂය නිර්දේශයේ part 2 මේ සංනිවේදන කුසලතා දරුවන්ගේ කොහොමද දියුණු කරන්නේ කියන එක. ඒ කියන්නේ listening skills. මුලින්ම මම කැමති activities ටිකක් කියන්න මොන වගේ ක්‍රියාකාරකම්ද අපට මේ සංනිවේදන කුසලතා දියුණු කරන්න පුළුවන්. I spy, Simon says, clapping and rhythm. කියන්නේ clap කරනවා අපි rhythm එකකුත් එක්ක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් numbers එක්ක clap කරන්න. music එකක් අහගෙන ඇවිදින්න. story times කතන්දර කියවන්න. මේ හැබැයි කතන්දර පොත් තෝරගන්නකොට ඔයාලා විශේෂයෙන් පොඩි පොත්. ඒ කියන්නේ පොඩි වචන තියෙන පොඩි පොතක් තෝරගන්න. ලොකු පොත් තෝරගන්න එපා. පොඩි ළමයින්ට උගන්වනකොට අපි පොත් තෝරන විදියක් තියෙනවා. මම මේක ගැනත් වීඩියෝ එකක් ඉස්සරහට කියන්නම්. එදිනදා ජීවිතයේ වෙන සිදුවීම් ඒ දේවල් ගැන කතා කරන්න පුළුවන්. animal sounds. පරිසරයේ ඉන්න සත්තුන්ගේ හඬවල් ඒවා අහලා බබාගෙන් අහන්න පුළුවන් මේ හඬ කාගේද එහෙම කියලා. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. calming music එකක් normalize කරන්න ගොඩක්ම මේ calming music එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ music දාන්න පුළුවන්. හිමීට සද්ද අඩු කරන්න පුළුවන්. හිමීට සද්ද වැඩි කරන්න පුළුවන්. සද්ද අඩු කරනවත් එක්කම දැන් අපිට මේ calming music එකේ තියෙනවා waterfall එක sound එකක්. එතකොට බබාගෙන් අහන්න පුළුවන් සද්ද චුට්ටක් අඩු කරලා ඒ music එකේ අර සද්ද waterfall එක වතුර වැටෙන සද්දයක්. අපිට දරුවන් සමග කතා කරලා සංවේදන කුසලතා දියුණු කරන්න පුළුවන්. ඇත්තටම මේ සංවේදන කුසලතා දියුණු කිරීමේදී දරුවා ඉපදුන දායමක් තමයි ඉන්නේ. වැඩේ ඉන්නකොටම අම්මා තාත්තා පවුලේ අනිත් මේ ඥාතීන් අම්මගේ බඩට අත තියලා බබත් සමග කතා කරනවා. ඉතින් මේ දේවල් ඇත්තටම සංවේදන කුසලතා දියුණු කරන්න ගොඩාක් වැදගත් වෙන දේවල්. දරුවෙක්ගේ සංවේදන කුසලතා දියුණු කිරීමක් නැත්නම් ඇත්තටම අපිට අමාරුයි ඉගෙනීමක් කරන්න. මුලින්ම අපි හදන්න ඕනේ දරුවන්ගේ සංවේදන කුසලතා දියුණු කරන එක තමයි. pre-writing skills කොහොමද අපි කරන්න කියන එක. ඉතින් මම එතකොට ඒකට අදාළ activities උත් මම පෙන්නලා මම කතා කරන්න යනවා. ඉතින් pre-writing පෙරලිවීම. මුලින්ම දරුවාට පැන්සලක් දුන්නම දරුවාට හිතන ආකාරයට නිදහස යන්නේ. එහෙම අඳින දරුවා පැන්සලට හුරුනන් පස්සේ පාසලේ දෙවෙනි කාලෙදී පටන් ගන්නවා patterns ලියන්න. ඒ patterns ලියන ආකාරය ගැන තමයි මම කතා කරන්න යන්නේ. මේ patterns ලියන එක ප්‍රධාන හේතුවක් තමයි මේක හොඳටම ළමයා හරියටම rules and regulation ඉගෙනගෙන හරියටම ලියනවා කියන්නේ ළමයාට ඇත්තටම ඉලක්කම් අකුරු ඉගෙන ගන්නකොට ටීචර් කියලා දෙනකොට කිසිම අමාරුවක් නැතුව දරුවට ලියන්න පුළුවන්. මොකද patterns හොඳටම හුරු වෙලා ඉන්නේ ළමයා. patterns අපි උගන්වනකොට අපි මුලින්ම උගන්වන්න ඕනේ විදිය තමයි මුලින්ම අපි circle එක. අපිට කියලා ඕනනම් පුළුවන් ගහක් ඇඳලා බබාට ගහ ඇතුලේ බෝල අඳින්න දෙන්න. තියෙන අපිටම yellow color dots දෙකක් තියෙනවා, green color dots දෙකක් තියෙනවා, red color dots දෙකක් තියෙනවා. ඒ dots වලට බබාට dots වලට match කරන්න කියලා කියන්න පුළුවන්. ඒ වගේම මුලින්ම අපි circle එක කියලා දෙනවා. ඊට පස්සේ horizontal line එකට යනවා. ඊට පස්සේ vertical line එකට යනවා. vertical line එකේදී ඔයාලට කියලා දෙන්න පුළුවන් සමනැලියක් එක පැත්තක ඉන්නවා, එක පැත්තක මලක් තියෙනවා. එතකොට horizontal line එකනේ. එතකොට ඒක දිගේ බබාට start point එක කොතනද කියලා කියනවා. ඒ තැනින් pencil එක තියලා හිමීට හදිස්සි නැතුව හිමීට ලියන්න කියලා කියනවා. වැරද්දක් වුණොත් ආයි මුලින්ම බබා ලියන්න ඕනේ. ඒක තමයි හරිම rules and regulation බබාට උගන්වන විදිය. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර ළමයි අට ලේසියට ලියනවා, පහත් හරි විදියට නෙවෙයි ලියන්නේ. ඉතින් ඒ දේවල් කරන හේතුව තමයි හරියට patterns වල rules and regulation කියලා දුන්නේ නැති වුණාම. දැන් මම පෙන්නන පින්තූරේ තියෙන්නේ අන්න ඒ වගේ පොඩ ඇඩ්වාන්ස් කරවල patterns ලියවන්න. මම ඉස්සරහට ඒකට අදාළ PDF ටිකක් මම දාන්නම්. පිටිපොත දැන් මේ pattern එක අපි හිතමු දැන් horizontal line එකේ rules 4ක් තියෙනවා. ඒ 4 ළමයට පළවෙනි දෙකේදී උදව් කරන්න පුළුවන්. තුන්වෙනි line එකේදී චුට්ටක් දරුවගේ අත අතෑරලා බලන්න බබාට තනියම ලියන්න පුළුවන්ද නැත්නම් තවමත් උදව් අවශ්‍යද කියන එක. තනියම ලියන්න පුළුවන් නම් ඒ වගේ පිටු 4ක් 5ක් කරන් පස්සේ pattern එක vertical line එක. ඊට පස්සේ ඊළඟ ඒකත් පටන් ගන්න විදියක් තියෙනවා. එකපාර දිග line එක දෙන්නේ නැහැ අපි. මීට පොඩ අපි හිතමු වැස්ස වහින එකක් බබාරට තනින් තන එරියන් දෙන්න. අන්න ඒ වගේ තමයි යන්නේ. හිමින් පොඩ තමයි අපි ඇඩ්වාන්ස් කරන්න ඕනේ. මේක මගේ මතයක්ට සජෙෂන්ස් තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන්. මම දරුවන්ට තමයි කියන්නේ අඳින්න කියලා.
අමාරුම ළමෙක් ඉන්නවා නම් මම උදව්වක් කරනවා. අතින් අල්ලලා හඳවන්න. අපි හැමදාම උදව් කරන්න ගියොත් එයා කවදාවත් ඉන්ඩිපෙන්ඩන්ට් හැදෙන්නේ නැහැ. ඉතින් මේක මගේ මතයක්. මම නම් කරන්නේ සාමාන්‍යයෙන් දැන් අපි හිතමු අපේ ෆස්ට් ටර්ම් එකේ තියෙනවා my family, myself, my school. අපි ඒව තමයි පළවෙනි වාරේ උගන්වන්නේ. ඉතින් කියනවා කියන්නේ බෝලයක් අඳින්න බබා සර්කල් එකක් අඳින්න. ඊට පස්සේ 2 eyes, nose, mouth. ඒක බබාට පුළුවන් විදිහට අපි තුමියට ඉරක් වුණා, එයා තිතක් තිබ්බත් ඒක බබාගේ ඉමේජින් එක. දරුවන්ට අඳින්න. හැබැයි අමාරුම බබෙක් ඉන්නවනම් පොඩක් අත අල්ලලා කොලේක වෙනම ලියලා පෙන්න බබා මෙහෙම අඳින්න ඕනේ මේ. සමහරකට මම මේ ලයින් එකකින් නම් මේ ලයින් එකට තිත් දෙකක් තියෙනවා. ෆස්ට් ලයින් එක මෙතන පෙන්සිල් එක තියලා මේ පැත්තට එන්න දැන්. අන්න එහෙම උදව් කරනවා මම. ඉතින් ඇත්තටම ගොඩක් හොඳයි අපි දරුවන්ට කියලාම අපි අඳගන්න එක. එහෙම වුණාම එයා උනන්දු වෙලා තව අඳින අපි ආව ඇප්‍රීෂিয়েට් කරාම එක්ක ක්ලැප් එකක් එක්ක ස්ටාර් එකක් එහෙම දුන්න මෙයා ගොඩක් ආසයි අනේ පොත අපි තව චුට්ටක් මේක ලස්සන කරමු තව චුට්ටක් මේ විදියට ලියමු. ඉතින් අන්න එහෙම කියලා අපි මේ පොඩි වයසේදී දෙන අත්තිවාරම ඒගොල්ලන්ට ලොකු නාම ගොඩාක් වැදගත් වෙනවා. කරන්න පුළුවන්. අපි කතන්දර පොතක් කියලා දෙනවා. අපි තුමු චූටි කතාවක් කැටපිලිය කෙනෙක්ගේ ස්පයිඩර් කෙනෙක්ගේ පොඩි කතාවක් අපිටත් ඕනනම් කතා හදලා කියන්න පුළුවන් ඒ වෙලාවෙ අනුව. ඉතින් මේ චූටි කතාවක් කිව්වෙන් පස්සේ අපි කියනවා බබා දැන් ඔයා ඉගෙනගත්ත කතාව අපි චිත්‍රයක් අඳිමුද? එතකොට කැටපිලිය වඳින්නේ මෙහෙම අඳින බීග් සර්කල් එකක් දැන් ස්මෝල් සර්කල්ස් ටිකක් අඳිනවා ලෙග්ස්. අන්නේ විදියට අපිට කියන්න පුළුවන් කරන්න කියලා. ඉතින් ඒ බබාලා අඳින දේවල්. අත්ම දෙක දන්නවා අපි දැන් මුලින්ම පැන්සල දෙන්න කලින් අපි hand on activities අනිවාර්යෙන් කරන්නම ඕනේ. ඒක නොකර අපිට බෑ ඇත්තරම බබෙක්ට පැන්සලක් දීලා කරන්න. මොකද ඒගොල්ලන්ට පෙන්සිල් ග්‍රිප් එක හරියට හසුරවන්න අමාරු නිසා. හැබැයි අපිට hand on activities එකත් එක්කම පැන්සලක් දීලා කලරින් පාර්ට් එකත් යන්න පුළුවන්. hand on activities pegging, painting, threading ඒ හැම දෙයක්ම තව තියෙනවා activities. මම ඒව ගැනත් කතා කරන්නම් වීඩියෝ එකකින්. ඉතින් ඔක්කොම එකපාර කතා කරන්න අමාරුයි. ඉතින් මං හිතනවා මේ මම කිව්ව පොඩි දේ උනත් ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලගේ තියෙන සජෙෂන්ස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න. ටිකක් සුබ දවසක්.